අයිබෝවන් ඔන්න අද වීඩියෝ එකෙන් අපි අරගෙන ආවේ දැනට ලංකාවේ පවතින ආර්ථික තත්ත්වය සහ ඉදිරියට ලංකාවේ ආර්ථිකයට සිදුවන බලපෑම එක්ක බාණ්ඩ හිඟවීමත් විශාල ලෙස මිල ඉහළ යාමත් නිසා වැඩිම ඉල්ලුමක් ඇති වෙන නිෂ්පාදන කීපයක් ගැන ඔයාලට කියලා දෙන්නයි ඔයාලට පුළුවන් නම් මේ අතරින් එක දෙයක් හෝ නිෂ්පාදනය කරගන්න ඒ බිස්නස් එකක් බවට හරවගෙන විශාල ලාභයක් මේ තුලින් හොයා ගන්න පුළුවන් හොඳයි අපි බලමු මොනවද මේ නිෂ්පාදන කියලා एक सबान रजिशोधन कुड़ू मिल विशाल इहलयान ये वगेम इदिरेट हिंगवन दयात्तमय सबांकियाने सबांग ओबट निवसेदीम निष्पादने करगान पुलुवा पोड्डा खोयला बेलुवत ओन तरां सबन साधन आकारे गन वीडियो तियनवा यूट्यूब बेगे टिकाक विनास्तिदेट हितला देशी अपगे द्रव्यवलिम सबान निष्पादने करगान पुलुवा टिकाक उत्साह करला बलान उत्साह करन दया कवदावात अपते यान्ने ने गेदराएट उनात भाविता करान पुलुवा ඉල්ලුමතින් විහෙලම තැනක් තමයි මේ නිෂ්පාදනයේ මේ වෙනකොට තියෙන්නේ. දැනට තියෙන මිල ගණන් වලට වඩා අඩුවෙන් ඔබට විකිණීම කරන්න පුළුවන් නම් කෙටි කාලය තුළ ලොකු වෙළඳපොළක් ඔබට මේ තුලින් හදා ගන්න පුළුවන්. 2. පොල්කටු අඟුරු ලිප් ඉලෙක්ට්‍රික් ලිප්. විශාල ඉල්ලුමක් සහ අදවන විට අත්‍යවශ්‍යම නිෂ්පාදනයක් ලෙස මේ පත් වෙලා තියෙන්නේ. ගෑස් හිඟවීමත් මිල ඉහළ යාමත් ඒ වගේම භූමි තෙල් නොමැතිවීමත් නිසා මිනිසුන්ට ආහාර පිසගැනීමට කිසි ක්‍රමයක් නොමැති වෙලා තියෙන්නේ. ගම්මට්ටමෙන් නම් තරලිප් වලට යොමු වෙන්න පුළුවන් වුණත් නගරාසන්නව තියෙන නිවෙස්වල ඉඩකඩ සීමා වීමත් දර සොයා ගැනීමට අපහසු වීමත් නිසා දැන් ගොඩක් දෙනෙක් යොමු වෙලා තියෙන්නේ මේ ලිප් මිලදී ගැනීමට. ඔබත් උත්සාහ කරලා බලන්න මේ වගේ පොල් කඩු අඟුරු ලිප්, ලීකුඩු ලිප්, දහයියා ලිප්, ඉලෙක්ට්‍රික් ලිප් මේ වගේ එකක් හෝ නිෂ්පාදනය කරන්න ඉදිරියට ලොකු ඉල්ලුමක් මේ දේවල් වලට තියෙනවා. අපි ශ්‍රී ලාංකිකයෝ අපිට කරන්න බැරි දෙයක් නැහැ. ඒත් දැන් ශ්‍රී ලංකා ආයේ රට වෙනස් කරමු. කලින් තිබුණා වගේ ලංකාවේ නිෂ්පාදන බිහි කරමු. 3. ඉලෙක්ට්‍රික් බයිසිකල්, බයික්, මෝටර රථ. වාහනය සහ ගමන් බිමන් සීමා වෙලා තියෙන්නේ පෙට්‍රල්, ඩීසල් හිඟවීම සහ මිල ගණන් දවසින් දවස ඉහළ යාම නිසා. ගොඩක් දෙනෙක් රැකියාව වලට යාමටත් ක්‍රමයක් නොමැතිව සිටින කාලයක් මේක. මේර තියෙන විසඳුම් තමයි ඉලෙක්ට්‍රික් බයිසිකල්, බයික්, මෝටර රථ නිෂ්පාදනය. මේ නිසා අඩු බලශක්තියකින් විශාල ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ලංකාවේ ගොඩක් කොල්ලෝ කෙල්ලෝ ඉන්නේ ටෙක් අංශයේ දැනුමක් තියන අයයි. මේ වගේ දෙයක් නිෂ්පාදනය කරන එක ලොකු දෙයක් නෙමෙයි. චාර්ජ් කිරීම වෙනුවට සෝලා පැනල් භාවිත කර ඉරුවලියෙන් ආරෝපණය වන ආකාරයට ඔබට නිෂ්පාදනය කිරීමට පුළුවන්. අද වෙනට සියලු දේවල් නිෂ්පාදනය කරගත හැකි ආකාරය YouTube වලින් ඉගෙන ගැනීමට පුළුවන්. අලුත් දෙයක් හිතන්න අලුත් දෙයක් කරන්න. 4. බයෝඩීසල් නිෂ්පාදනය. අද වෙනට විශාල ඉල්ලුමක් තියෙන දෙයක් තමයි ඩීසල් කියන්නේ. ඔයාලට මේ බයෝඩීසල් නිෂ්පාදනය කරන්න පුළුවන් භාවිත කළ හෝ නොකළ තෙල් මගින්. දැනට පවතින මිලට වඩා අඩු මිලකට මේ ඩීසල් නිෂ්පාදනය කර ගැනීම කරන්න පුළුවන්. පරිසර හිතකාමී දෙයක් නිසාත් අධික ඉල්ලුමක් තියෙන නිසාත් මේ වගේ වෙලාවක ඔබට ඩීසල් නිෂ්පාදනය කර ගැනීමට පුළුවන් නම් අසීමිත ලාභයක් මේ තුලින් ඔබට ලබා ගන්න පුළුවන්. ඔබට මෙම රසායනික ක්‍රියාව ගැන වැඩිදුර විස්තර දැනගැනීමට බයෝඩීසල් ගැන YouTube එකේ සර්ච් කර බලන්න. ඔබට ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. ගොඩක් අමාරු දෙයක් නෙමෙයි බයෝඩීසල් හදා ගන්න එක. අපතේ යන භාවිත කළ තෙල් මගින් මේ නිෂ්පාදනය කර ගන්න පුළුවන්. 5. ජීව වායුව නිෂ්පාදනය කිරීම. ගෑස් වලට තියෙන ඉල්ලුම ඔබට අමුතුවෙන් පැහැදිලි කරන්න ඕනේ නෑනේ. ඉල්ලුමට සපයමක් නොමැති නිසා මිල අධික ලෙස ඉහළ යාමක් නිසා ගෑස් මිලදී ගැනීම සහ භාවිතා කිරීම ඉතාම අපහසු තත්යක තියෙන්නේ. ඔයාලට පුළුවන් නම් ජීව ආයෝ නිෂ්පාදනය කිරීමේ සිස්ටම් එකක් හදලා සවිකර දීම කරන්න මේ කාලයේ සහ ඉදිරියට විශාල ඉල්ලුම තියෙන නිසා විශාල ලාභයක් මේ තුලින් ලබා ගන්න පුළුවන්. ටිකක් වෙනස් විදිහට හිතලා කාලයට ගැලපෙන බිස්නස් එකක් පටන් ගන්න. ඒ වගේම ඉදිරිය ගැන හිතලා බිස්නස් කරන්න. ඉතින් ඔන්න යාළුවනේ අදත් ඔයාලට වැදගත් බිස්නස් පිළිබඳව වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වගේ වීඩියෝ දිගටම බලන්න ව්‍යාපාර ඉලක්කයේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අදට අපි සමුගන්න ඔබට සුබම සුබ දවසක්.